මේ ඔබ දකින්නේ අදත් ලිබර්ටි වටරවුම අසල පැවැත්වෙන සාමකාමී විරෝධතාවය. මේ ඉල්ලන්නේ පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයට යුක්තිය. නාට්‍ය නම් සිදු වෙනවා, යුක්තිය ඉටු වෙනවයි කියලා නාට්‍ය පමණක් සිදු වෙන රටක් බවට පත් වෙලා තියෙනවා. නාට්‍ය වලින් එහා ගිය යුක්තියක් ඉටු වෙන රටක් අපිට අවශ්‍යයි. ඒ වින්දිතීන්ට, ඒ මැරෙන මිනිස්සුන්ට, ඒ ජීවිත 270කට ආසන්න ප්‍රමාණයට යුක්තියක් අවශ්‍යයි. ඒ යුක්තිය ඉටු වෙනවාද කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. අදත් දැන් මේ ලිබර්ටි වටරවුම අද කළු කොඩි වලින් අතැති ජනතාව මේ පෙන්වන්නේ, ජනතාව ඉල්ලන්නේ මේ වින්දිතීන්ට යුක්තිය. ඉතින් ආචාර්ය අජන්ත ඇවිල්ලා ඉන්නවා. ડોક્ટર අජන්ත මොකද හිතන්නේ? පාස්කු ප්‍රහාරයට යුක්තිය ඉටු වෙනවද? මොකද හිතන්නේ? මේ රටේ කිසි දෙයකට යුක්තියක් ඉටු වෙන්නේ නැහැ. ඇත්තටම හරිම දුකයි. දැන් මාස අවුරුදු කීයද? අවුරුදු 5යි. ඒ මිනිස්සුන් වලලලා, ඒ මිනිස්සුන්ගේ ජීවිත ඉවර කරලා අදටත් ඒව වැරදි කරපු මිනිස්සු හොඳටම දන්නවා කවුද වැරද්ද කරේ කියලා. ඒ වැරදි කරපු මිනිස්සු මේක විහිළුවක් බවට පත් කරගෙන තියෙනවා. ඒගොල්ලන්ගේ විශ්වාසයක් තියෙනවා ඒගොල්ලන්ට මේ විදිහට නිදැල්ලේ ඉන්න පුළුවන් කියලා. හැබැයි ඉතින් සනත් නිශාන්තත් ගියානේ. ඒ නිසා අපේ විශ්වාසයක් තියෙනවා කොයි හරි වෙලාවක අවුරුදු කීයෙන්ද දන්නේ නැහැ. හැබැයි සාධාරණයක් ඉෂ්ට වේවි කියන විශ්වාසය අපි ළඟ තියෙන නිසා අපි අතාරින්නේ නැහැ. අපි දිගින් දිගටම මේ විදියට ඒ සාධාරණත්වය දකින්නකම් අපි සටන් කරනවා. ඒක තමයි අද අපි මේ කළු කොඩි අරන් ඇවිල්ලා ඉන්නේ. මේ කළු කොඩි වලින් කියන්නේ යේසුස් වහන්සේ කුරුසියට ගියා හා සමානම මිනිස්සු 270ක් මේ රටේ නැති වුණා. ඒ මිනිස්සු මුකුත් වරදක් කළා නැහැ. වරද නොකරපු මිනිස්සු ජීවිතේ නැති වුණා. නමුත් වරද කරපු මිනිස්සු තාමත් ඉන්නවා ඉහළම තනතුරු වල. ඉතින් බලමු මොකද්ද වෙන්නේ කියලා. මේක ලංකාවට හොඳ පාඩමක් වෙයි කවදා හරි දවසක. ඔව් මේ ස්තුතියි. මේ ඔබ දකින්නේ ලිබර්ටි වටරවුම අසල සාමකාමී විරෝධතාවය. මේ ඉල්ලන්නේ පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයට යුක්තිය. මේ ඉල්ලන්නේ යුක්තිය, සාධාරණත්වය. වෙන දෙයක් නෙමේ, වෙන බයිලාවක් නෙමේ ඉල්ලන්නේ. මිනිස්සු ඉල්ලන්නේ සැබෑ ලෙස යුක්තිය, සාධාරණත්වය මිසක් වෙන අන් කිසිවක් නොව. ඉතින් සාධාරණය වෙනුවෙන් කිතුණුවන් හැටියට ජේසුගේ මංගල්‍යයක් දින පල්ලියට ආපු මිනිස්සු, ජේසුව අදහන්නට ආපු මිනිස්සු, ජේසුව දකින්නට, ජේසුව ලබා ගන්නට ආපු මිනිස්සුන්ට සිද්ධ වෙච්ච දේ. Pastor, would you like to say something about the 270 people? Now it's almost 5 years and we don't see any justice happening. We are only seeing dramas. Now all of a sudden Maitripala comes out and says this and that. I mean, there were so many commissions appointed, reports given, and the recommendations of such have not been implemented, and we just continue to see drama after drama. It's only a washing on the face so that somebody can just get away from the trouble. That's the real thing, is that get away from the point where you are caught. That's what it means. It has no justice. Do you think justice will prevail on earth as it is in heaven? No, it won't. It is said it is not. It will not, and I don't expect heavenly justice just to happen here, because there is many other things that are covering the thing. There's enough evil, enough hell that is on here. So only this, we only think of this 270. But what about so many? You go to Gaza, over there, how many hundred thousands? It's the same thing, it's the same stuff. Justice is nowhere. It's a matter of somebody who can do it, who can grab. That's what it means. That's all. There is nothing of justice. Justice is only for votes. In the modern world of human rights and all that, but justice is very far out of reach. Definitely just a word that will just have some kind of effect on some people for some time, that's all. For some time they will use it as a placard, they will use it as a catchword, but the question is that in real
there is nothing that happens. They are all gone. That 270, they are gone. There is no answer. Whether it's a bishop or whether it's a president, with these big people, no, I don't expect that. I have not seen justice for last 40 odd years. I have been there pulling dead bodies out of burned houses. I have been in many places like that. I don't want to just go saying it, but I have not seen justice. It's a blank word, justice. I don't believe in it anymore, because justice is those who can do it, do it. That is justice. That is justice. Thank you. So අදත් මේ අපි දන්නවා කිතුණු සභාවල් වල විශේෂයෙන්ම බැටික්ලෝ වල තිබිච්ච සියොන් දේවස්ථානය අපි දන්නවා පාස්කුරිදා ත්‍රස්ත ප්‍රහාරයේ ගොදුරක් බවට පත් වුණා. යුක්තිය ඉල්ලන ජනතාව මේ ආකාරයෙන් කළුකුඩි ප්‍රදර්ශනය කරමින් යුක්තිය ඉල්ලා සිටිනවා. What do you have to say today? Now Easter Sunday, there is dramas instead of justice. We are seeing a lot of dramas unfolding. Yes, Shiranta. It will be 5 years in a month's time, and it was a deadly attack, a well pre-planned attack, and everyone seems, just passing the buck to others, and there's no justice. What we want is justice for the people who have lost their lives, the families, the people who are suffering after the attack. But we find that there's nothing happening. People come out with various stories, and some don't want to disclose it in public. And that is very sad. It's very sad when people who pick a coconut, I mean, feed their families, or maybe some fruits, are arrested and put into prison. I don't see the right by these people who have murdered so many are still free. What we require, what the people require is justice, and even the Catholic Church has come out very firmly, and so have the Christian Church as well. We are joined with a pastor today also. Yeah. Yes, today we have a pastor here with us as well to stand in support and to sort of compel the government to come to see and arrest the people who are responsible for the massacre on Easter Sunday, what we would call is Resurrection Sunday, the holiest of holy days for the Christians. And in the midst of this මේක විශේෂයෙන්ම අපි තේරුම් ගන්නට ඕනේ කාරණාවක්. ඇයි පාස්කුරිදා ත්‍රස්ත ප්‍රහාරයට මෙච්චර යුක්ති ඉල්ලන්නේ? ඒකට හේතුව ඔබ ගිහිල්ලා අද කතෝලික පල්ලියක්, ක්‍රිස්තියානි පල්ලියක් ගාවට ගිහිල්ලා බලන්න. පල්ලියට ආරක්ෂාව දෙන්න වෙලා. ඒ සමහරක් පල්ලි වලට බෑග් ගේන එක තහනම් කරලා බයට අද දෙවියන් අදහන්නේ. අපි දන්නවා මුස්ලිම් ජනතාවත් කිතුණු ජනතාවත් අදහන එකම දෙවියන්. අදහන ජනතාව බියෙන් සැකෙන් අවිනිශ්චිතතාවයෙන් දේවස්ථානයට ඇවිල්ලා දෙවියන් අදහන්නට වෙලා තියෙන තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. ඉතින් ඒක මේ දේශපාලඥයන් විසින්, මේ මරිමචර දේශපාලකයන් විසින් රටේ මේ රට තුල අන්තවාදය පෝෂණය කරමින් කරපු වැඩපිළිවෙලක සාරාංශයක් තමයි අපි මේ දකින්නේ. ඒ හින්දා ඒ ජනතාවටත් මේ යුක්තිය ඉල්ලන ජනතාවට, සියලුම ජනතාවට යුක්තිය කියන්නේ හිස් වචනයක් නොවන බව තේරුම් ගන්නට පුළුවන් සැබෑ යුක්තියක් අවශ්‍යයි. ඉතින් අපි දන්නවා අද මේ යුක්තිය කියන්නේ ජීවිත 269ක් 270ක් වෙනුවෙන් පමණක් කරන දෙයක් නෙමෙයි. මේ විදිය දෙයක් නැවත මේ මහ පොළොවේ සිදු නොවෙන්නට නම් එදා ඒ ප්‍රහාරය පසුපස හිටපු ඉන්න ඒවා පෝෂණය කරපු ඒවට දායක වුණු ඒ දේශපාලන හස්තවල අය, ඒ සංවිධාන හදපු අය, ඒවා පෝෂණය කරපු අය සියලු දෙනා අත්අඩංගුවට අරගෙන නීති ඉදිරියට පැමිණීමයි අපි ඉල්ලන්නේ. අපි කියන්නේ අරය වරද කරු කරලා තීන්දුව අපි දෙන්නට යන්නේ නැහැ. තීන්දුව අයිති වෙන්නේ අධිකරණයට. අධිකරණයෙන් තීන්දුව ගන්නට නම් ඔවුන්ව අධිකරණයට ඉදිරිපත් කිරීම තමයි අපේ එකම බලාපොරොත්තුව. ඉතින් බොහෝ දෙනෙකුට තේරුම් නැති වුණාට මේකේ කම්පනය මම මේ මෑතකදී කතෝලිකයෙක් වෙලත් මම වෙනත් කතෝලික දේවස්ථානයකට ගිය අවස්ථාවේදී
මම දුටු දෙයක් තමයි ඒ දේවස්ථානයේ මිනිස්සු ගොඩක් කලබල වුණා. මම පිටින් ආපු පුද්ගලයෙක් ඇවිල්ලා වාඩි වුණා පූජාවට කියලා. මිනිස්සු බයෙන් ඉන්නේ. මිනිස්සු කම්පණයෙන් ඉන්නේ. ඒ කම්පණයෙන් හිටපු මිනිස්සු තාමත් ඉන්නේ ඒ කම්පණයෙන්. මේකට යුක්තිය ඉටු කරනවා කිය මේ එනවා මේ අනිත් පැත්තට කියනවා ආය අනිත් පැත්ත 180. ඒ කියන්නේ ආපස්සට යනවා. රනිල් කියනවා ජාත්‍යන්තර පරීක්ෂණයක් දෙනවා. රනිල් ජාත්‍යන්තර පරීක්ෂණයක් දෙනවයි කියලා කිව්වා. කියලා ඉවරලා විජේදාසත් මට කිව්වා දෙනවයි කියලා. අපි ලෑස්ති කියලා ඉවරලා මෙන්න අනිත් පැත්ත හැරිලා කියනවා මෙන්න මේක දෙන්න බෑ. දෙන්නෙම නෑ. ඉතින් අවුරුදු 5යි අපිට අවුරුදු 5 6 කියලා ගයින්න පුළුවන්. මාස මෙච්චරයි කියලා මෙහෙම ගයින්න පුළුවන්. කේස් එක මේ තාම යනවා. What has happened to the case? It has been concluded, right? Without a criminal. Is there a case? Yeah, that is the problem. Now they are saying 90% of the investigations are over. That statement itself is contradicting the norms of law. No, you cannot half complete an investigation and file charges. You But now can't the say. Catholic Church has issued a statement saying that it is who they feel is the perpetrator. Yeah. But obviously they are not going to make that statement without some conclusive evidence. Yes. And I believe that they were privy to some of the hearings that now have kind of been whitewashed. Exactly. දැන් ඔන්න ඔතනදී තමයි කතෝලික සභාවේ ඒ කොමිෂන් එකට සම්බන්ධ වීමේ තියෙන බරපතල ස්ථාවරය වෙන්නේ. කතෝලික සභාවේ lawyers-ලා ඒ නියෝජිතයින් එතන හිටියා. ඒගොල්ලෝ ඒ තීන්දුව ගන්න ඒ වාර්තාව හදන දේවල් වලට දායක නොවුනත් ඔවුන් ඒ පරිශ්‍රයේ හිටියා. කවුද යන්නේ කවුද ආවේ කාගෙන්ද එවිඩන්ස් ගන්න යන්නේ මොකද්ද අන්තර්ගතේ නොදැනත් ඒ ප්‍රොසීඩින්ග්ස් ඒක වෙච්ච විදිය අවබෝධයක් තියෙනවා. ඉතින් ඒ හින්දායි කතෝලික සභාව කියන්නේ පිටු 1500ක් පමණ ඒගොල්ලොන්ට දුන්නේ එකෙත් මිසින් කියලා. ඒක මොකද හේතුව ඒගොල්ලෝ කතෝලික සභාවේ ඒ lawyers-ලා ඒ අදාළ පියතුමන්ලා ඇතම් පියතුමන්ලා දන්නවා බලන් හිටියා එතනට ආපු ගියාය කවුද එතකොට ස්ටේට්මන්ට් නැත්තේ කාගේද කියලා. ඉතින් يعني හැංගිලා තියෙන්නේ කාගේද කියලා. ඉතින් ඕකයි යථාර්ථය. ඉතින් would you think that justice will prevail to the Not people? under what's going on right now. That is why we need a system change. We need people to vote wisely in the next election, because this is just one horrendous crime that is not solved. We have also been speaking up on behalf of all the journalists who have been, killed. Not a year ago, we had a prominent business person who was killed in the middle of the day, and it took the family 1 year to prove that it was not a suicide. I mean, that to me is the most, absurd thing, right? You have a family that lost, their father, husband, son, and then they had to go through this indignity of fighting the state, who wanted to call it a suicide, because if it was a suicide, then there's obviously no criminal, there's no murderer. So who murdered him? Now we know it's not suicide. So just like that, there's so many unsolved mysteries. So the Easter bombs are just, it's just one of them, and none of these crimes, there is no moving forward on them with this government or with this current setup. So we need to think wisely when we are voting next, because we need a change. We need justice for all these people, and we need a way forward for our future that is not being run by criminals. I mean, look at now, even with this health crisis, we were told immunoglobulin. Now, just today, I think only News First has reported there's another cancer drug that there has been a scandal over this. So these patients don't have, they are not even told what is administered to them, right? And now it's just casually we are hearing, because somebody is actually trying to dig it out, but there is no, and the guys who are whistleblowers are being transferred, they lose their jobs, they are running away from the country because they are being persecuted. So the criminals are still in action. They're continuing to do what they're doing, and we are, those of us who are
how many activists are in prison today? There were just for a peaceful protest. There's another 3, right? I'm sorry, the names you must be knowing. Yes. and company. Yes. What did they do wrong? Why are they in prison? So lots of questions to answer. Thank you, Shana. ඉතින් විශේෂයෙන්ම කියන්නට ඕනේ පාස්කුරිදා ත්‍රස්ත ප්‍රහාරය පසුපස ගෝඨාභය රාජපක්ෂගේ සම්බන්ධයක් තිබෙන බවට දේශෙන්දයක් කමි. පාස්කුරිදා ත්‍රස්ත ප්‍රහාරය පසුපස ගෝඨාභය රාජපක්ෂගේ සම්බන්ධයක් තිබුණු බවත් ඔහු විසින් යුක්තිය ඉටු කිරීම අඩාල කර බවත් ප්‍රකාශ කරලා තියෙන මේ වෙනකොට කතෝලික සභාව ඒ අනුව ඔහු මහමොලකරුවෙක් කියන ස්ථාවරයක් ඔවුන් ඉදිරිපත් කරලා තියෙනවා යුක්තිය යට ගැසීම. ඒ කියන්නේ යුක්තිය ඉටු නොකිරීමට අදාළව හා ඒ ක්‍රියාකලාපය සම්බන්ධයෙන් ඉතින් පාස්කු ප්‍රහාරයේ පිටිපස්සේ ඉන්න ගෝඨාභය රාජපක්ෂත් එකයි ඒ රාජපක්ෂලව රැකගෙන ඉන්න රනිල් රාජපක්ෂත් එකයි. ඔන්න ඔතනයි ප්‍රශ්නේ. කවුරු වුණත් මේ විදිය සාහසික ඝාතනයක් අහිංසක මිනිස්සු පල්ලියට ඇවිල්ලා ජේසු අදහලා ගෙදර යන්න හදනකොට ඒ මිනිස්සුන්ව කෑලි කැඩෙන්න බෝම්බ ගහපුවම ඒක පිටිපස්සේ තිබුණේ Tamanට බලයට එන්න කුමන්ත්‍රණයක් නම් Tamanට විරුවෙක් වෙන්නට කුමන්ත්‍රණයක් නම් මොනවාද මේ කරේ. ඉතින් අවසාන වශයෙන් අපි anybody else want to say something? Anybody else will talk? He spoke. So, oh, okay. මම අවුරුදු 12කුත් නැහැ ඒ කාලේ. ඒ කාලේ තමයි ගාල්ලේ මම ගාල්ලේ දකුණේ අපි හැදුනේ ಜಾති වෛරයක් ඇති කරගෙන. අපි උත්පත්තියෙන් ඒක කරගහගෙන ආවා. අපේ අම්මා තාත්තලා අපිට දුන්නා ඒක. දෙමළ සිංහල මුස්ලිම් කියලා බෙදාගත්තා. අපි ඒවේ පළවින්දා. අම්මුවේ ගාල්ලේ දෙමළ මිනිස්සු පොට්ට ගහපු වෙලාවේ මම පාසල් ශිෂ්‍යයෙක් මම ගිහිල්ලා දැකලා මම කල්පනා කරා දෙයනේ මේවට තියෙනවද යම් ආකාර සුබදායි ප්‍රතිඵලයක් ඇති වේද කියලා. හැබැයි අද දැන් මට අවුරුදු 84යි. අදත් මම බලන් ඉන්නවා තා සුබදායිද මේ සුබදායිද ආවේ නැහැ. එන්නේ නැහැ. හේතුව මිනිස්යාමයි හැම විටම තමන්ගේ පැත්ත බලාගෙන උඩ බලාගෙන කෙල ගහගන්නවා. නමුත් ඊට වැඩි දෙයක් කරන්නේ. ඒ නිසා මම බලාපොරොත්තු වෙන්නේ මගේ මරණයට ඉස්සෙල්ලා මේ වායේ සුබදායිද මේ වායේ නියම ප්‍රතිඵලයක් ඒ කියලා. මේ මරුන් දරුවන්ට අඩු ගන්න ඕන වෙනුවෙන් යම් ආකාර හැනීමක් ශෝකයක් පෙන්වීමක් ජාතික මට්ටමේ අනේ අපරාධයක් අපිට මේ කෙරුවේ කියලා නෑ. ඒ මොකද ඔය වගේ බොහෝ මගේ ජීවිත කාලය තුළ මම දැක්කා. මම අතින් උස්සන් ගියා. ඒ මැරිච්ච පොඩියයි මම කැලෑවල බඩදරුවම් වල දෙකට කපපු ඇයි මං උස්සගෙන ගිහිල්ලා තියෙනවා. පොලිසියට මම ගෙනිහින්. ඒ නිසා මම දන්නවා අපි බලාපොරොත්තු වෙන යුක්තිය ඒක වචනයක් විතරයි. අපි ඒ වචනෙට කෑ ගහලා කියමු යුක්තිය කියලා. නමුත් ඒ ඇර කිසි කෙනෙක් ඕක පස්සෙන් එන්නේ නැහැ. ඕයි පස්සේ ගිහලා අමාරුවට එන්න බෑ. අද හැමෝම කැඩෙච්චරයි. අපි කට්ටිය එකතු වෙන්න. හැබැයි අපි තනි වෙනවා නම් අනේ බෑ. අමාරුවට එන්න බෑ. ඉතින් අපි දන්නවා ලෝකේ පුරාවටම යුක්තිය වෙනුවෙන් සටන් කරපු අයට අත්වෙච්ච ඉරණම මොකක්ද කියලා. අපි දන්නවා වීර පුරන්නප්පුගේ ඉඳන් වෙච්ච ඉරණම මොකක්ද කියලා. කාගේ උන්දෙන්ද මැරුණේ කියලා. මොන නීතියේ යටතේද ඒක මේ එක්ස්ට්‍රා ජුඩිෂියල් ඒ කියන්නේ නීතියෙන් පිට මරණයක් නෙමෙයි පුරන්නප්පු නීතියට අනුව මැරුවේ. ඒ වගේ ඇත්ත වෙනුවෙන් පෙනී හිටපු සත්‍ය වෙනුවෙන් කතා කරපු අයට අත්තුනේ අවසානයේදී මරණය කියන එක අපි දන්නවා. හැබැයි ඒ දැනත් අපි මේ පාරට බැහැගෙන අපිට මැර තර්ජන තියෙනවා වෙන්න පුළුවන්. ඒ සියල්ල මැද්දේ අපි මේ ඉන්නේ. මුකුත් හින්දා නෙමේ. මේ රට හරි තැනට එන්න ඕනේ. හරි තැනට යන්න ඕනේ. Dr. Ajantha, would you like to say a final words? In English? Oh, ඇත්තටම අපි අද in English anyway we are very sad. We are very sad by what has happened
we are very saddened by the fact that there's discrimination against the Christians in this country. You know, people in this country feel that they are more superior than the Christians. But the Christians may be a small in majority, but they are very powerful. They have a powerful God, and they rely on the God whom they believe in. And today I believe that, you know, we are also saddened because the media didn't even turn up. But we just want to say one thing we need to say. Thank you, Chiranta. You're always there for us. And I just want to say, you know, one day the truth will come out. And the whole of Sri Lanka will be so ashamed. You will be so ashamed of what you have done to a group of Christians. You know, it's a very sad situation. So I want to say, okay, at the moment it may look like that we are weakened, we have no power, we have lost everything. No, we have not lost anything. We have only gained, and we are going to win. And the victory is very, very nearby. So, God is good. and යුක්තිය ඉටු වෙන සමාජයක් ඉටු වේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ සියලු දෙනාටම යුක්තිය සාධාරණත්වය වෙනුවෙන් ඇක්සිඩන්ට් එකක් වෙනොත් අපි නෑ මාර්ග ආරක්ෂාව ඇක්සිඩන්ට් එකක් වෙච්චාම විතර නෙමෙයි අපි නැත්තේ මැරෙනකොටත් අපි නෑ. මොකද මැරෙනකොටත් අපි නෑ කියලා තමයි පොලිසියෙන් කිව්වේ. දැන් කියන ඇක්සිඩන්ට් එකක් වුණොත් අපි නෑලු. අනේ අපිට දැන් ඔය බණ අහලා හොඳටම ඇති. ඔව් අපි ගැන හරි ආදරේ. ඉතින් මේක තමයි අවසානයෙන් එන පණිවිඩය 2019 අප්‍රේල් 21ට යුක්තිය ඉටු කරව්. අපිට වැඩක් නෑ රනිල්ද නරිල්ද අරයද මෙයාද කවුද කියලා බලයට කවුරු ආවත් යුක්තිය ඉටු විය යුතුයි. ඒ වෙනුවෙන් අපි දිගින් දිගටම හඬ නගනවා. අපිට දේශපාලනයක් නෑ, අපිට පක්ෂපාත භේදයක් නෑ. අපි ඉන්නේ ජනතාව වෙනුවෙන්, යුක්තිය වෙනුවෙන්, සාධාරණත්වය වෙනුවෙන්. එය ලබා ගන්නාතෙක් ලැබෙනාතෙක් අපි ඒ ආකාරයෙන් කටයුතු කරනවායි කියනින් අපි අවසන් කරනවා. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට. අපි අද විකාශන කටයුතු අවසන් කරනවා. ඉතින් අවාසනාවන්ත ලෙස මාධ්‍ය ආවේ නෑ. අර පැත්තේ පොලිසියෙන් ගොඩක් නම් ඇවිල්ලා ඉන්නවා ජීප් එකකින් බැහැලා ගොඩක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේක තමයි තත්ත්වය. ඉතින් අපේ ආරක්ෂාව වෙනුවෙන් වෙන්නේ නැති බොහෝ දුරට ඉතින් මේ යුක්තිය වෙනුවෙන් අපි කටයුතු කරනවා දිගින් දිගටම. ඉතින් මේක තමයි තත්ත්වය. කෝකටත් එක්ක මම මේ විකාශන කටයුතු පොඩ්ඩක් අල්ලන් ඉන්නවා. මෙතන පොලිසිය තත්ත්වය. Dr. Ajantha, can you shall we ask you something? Oh, Rangi. Akka. Rangi. Akka, come this. අපි දන්නවා ඉතින් හැමදාම මෙතන එළියට ඇවිල්ලා අපිත් වීඩියෝ කරනවා, මාධ්‍යත් වීඩියෝ කරනවා. අද පොලිස් ජීප් එකක් අරන් ඇවිල්ලා දේශබන්දුගේ සිද්ධාලේප පොලිසිය. ඔයාගේ ආරක්ෂාව ගැන පොලිසිය ගොඩක් හිතනවා නේද? ඒ වුණාට පාස්පෝර්ට් ගැන කිසිම එකක් නැහැ. එදා ඒක බැලුවා නම් අද මෙහෙම ජීවිතේ වෙන්නේ නැහැ. අපිට මෙහෙම පාරේ හිටගෙන ඉන්න වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා අපි ඉල්ලන්නේ මෙච්චරයි. යුක්තිය ඉටු කරන්න, යුක්තිය සාධාරණත්වය වෙනුවෙන් කටයුතු කරන්න. බොහොම ස්තුතියි. ආදරය අරගලයට ජය වේවා කියන්නේ ඒකයි. අපි ශ්‍රී ලංකාව ලස්සන රටක් කරන්නට අපි කටයුතු කරනවා. ඡායාරූප ගැනීම ආය ගන්න. ඉතින් මේ ඔබ දකින්නේ ලිබර්ටි වටරවුම අසල සජීවී විකාශන. මේ ඉල්ලන්නේ යුක්තිය. මැරිච්ච මිනිස්සු වෙනුවෙන් යුක්තිය. මේ කෑම ඉල්ලලවත්, සීවිලි තහඩුව ඉල්ලලවත් නෙමෙයි මේ ඉල්ලන්නේ යුක්තිය. එහෙමනම් එය ඉටු කරන්නට සියලු පාලකයන් බැඳී සිටිනවා. ඒක ඔවුන්ගේ වගකීමක් කියලා මතක් කර සිටිනවා. ඉතින් අද පොලිසිය නම් ගොඩක් කට්ටිය ඉන්නවා.
අද පොලිසියෙන් ඇවිල්ලා ඉන්නේ මොකද කළු කොඩි උස්සන් ඉන්නේ. පාස්කු ප්‍රහාරයට මම හිතන්නේ කොළඹ අගරාධ ගුරුතුමනි අපි කොළඹ අගරාධ ගුරුතුමාගෙන් ඉල්ලීමක් කරනවා මේ සිදුවීම නිසාම අපි ඉල්ලීමක් කරනවා හැම දේවස්ථානයකම හැම දිවසකම කළු කොඩි ඔසවන්නට මතක් කරන්න තම ජනතාවට මොකද මෙතන මේ අමාරුව තියෙන්නේ අපි පිරිස පොඩි පිරිසක් ඇවිල්ලා කළු කොඩි උස්සන් ඉන්න එක නම් ඒකට ප්‍රතිචාරය ජනතාව දිය යුතුයි ඒක ලබා දීමට ඔබ වහන්සේලාත් වග බලාගත යුතුයි. මම විශේෂයෙන්ම මේ රටේ ජනතාවට කියනවා මේක උනේ ක්‍රිස්තියානි අයට කියලා පැත්තකට වෙලා සතුටු වෙලා ඉන්න එපා. මොකද ඒකට හේතුව මේක ඕන කෙනෙක්ට වෙන්න පුළුවන්. ඉතින් මේ මරුනේ ක්‍රිස්තියානි අය විතරක් නෙමෙයි. ඔව් මරුනේ ක්‍රිස්තියානි මුස්ලිම් අය හැමෝම හුඟක් අය මරුනේ. ඒ නිසා කරුණා කළා මේක සුළුවට තකන්න එපා. මොකද අපිට ඕනේ යුක්තියක් සාධාරණයක්. ඒ නිසා කරුණා කළා තමන්ගේ ගේ ඉස්සරහා කළු කොඩියක් ඔසවන්න කියලා ඉල්ලනවා පාස්කු ඉරිදා. බොහොම පාස්කු ඉරිදා කියන්නේ අප්‍රේල් 21 වෙනිදා. මොකද පාස්කු ඉරිදා දෙකක් වැටෙනවා. එකක් මේ 31 වෙනිදා. හැබැයි ඒක ඇත්තටම පාස්කු අර අපේ දින කැලෙන්ඩරය අනුව කතෝලික දින කැලෙන්ඩරය අනුව පාස්කු ඉරිදා. හැබැයි ඇත්තටම වසර 5 සිහි කිරීම යෙදෙන්නේ අප්‍රේල් 21 වෙනිදා. එදිනට සියලු දෙනා කළු කොඩිය ඔස්වා ඔබේ විරෝධය ඉදිරිපත් කරන්නට කියලා ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි. ආදරය අරගලයට ජය වේවා. ශ්‍රී ලංකාවට ජය වේවා. ඔබටත් අපටත් ලස්සනට ජීවත් වෙන්නට පුළුවන් ලස්සන රටක් උදා වේවා. බොහොම ස්තුතියි. ඒකට ගන්න. ඉතින්